රටතුල වාර්තා වන සියලුම කොරෝනා ආසාදිතයන් රෝහල්ගත කළ යුතුද නිරෝධායනය සඳහා යොමු කළ යුත්තේ කුමන පුද්ගලයන්ද යන්න සම්බන්ධයෙන් නැවතත් සලකා බැලීමට අවධානය කරමින් සිටින බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය සඳහන් කරයි. වෛරසයේ ව්‍යාප්තිය සලකා බලමින් මේ ගැන නැවත සලකා බැලීමට තීරණය කළ බව වෛද්‍ය ප්‍රසාද් කොළඹගේ මහතා පවසා සිටි. මේ වෙන විට ආසාදිතයෙන් ඉහළ යාම නිසා රෝහල්වල ධාරිතාව ඉක්මවා යමින් ඇති බවත් නිරෝධායන මධ්‍යස්ථාන ඉඩකඩ ඉක්මවා යමින් ඇති බවත් එම කරුණු සැලකිල්ලට ගනිමින් මෙම තීරණය ගත් බව ඔහු පෙන්වා දෙයි. ඒ අනුව රෝහල්ගත කිරීම කළ යුතුද සහ නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කළ පිරිස් වෙන්කොට තෝරා ගැනීමේ ක්‍රමවේදයක් ගැන සලකා බලන බවද ඔහු පවසයි. මෙරට සම්පත් සීමිත වීම හේතුවෙන් ආසාදිතයන් ඉහළ ගියහොත් මරණ සංඛ්‍යාවද ඉහළ යාමට හැකියාව ඇතැයිද පැවසූ ඒ මහතා ඇතිව තිබෙන තත්ත්වය මත ජනතාව වගකීමෙන් යුතුව ක්‍රියා කිරීම අනිවාර්ය බවද අවධාරණය කරයි.